අයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රුස්බා YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ ඉන්ෆිනිටි saree draping tutorial එකක්. අපි දැන් යමු වීඩියෝ එකට. සාරියේ හොඳ පිටපැත්ත හොයාගෙන පල්ලුව පැත්ත නැතුව සාරියේ අවසාන කොටස නෝමල් සාරිය අඳින විදිහටම දකුණු අත පැත්තෙන් පෙටිකෝට් එකට යට කරගෙන සාරියේ වටයක් කරකවලා ඒ සම්පූර්ණ කොටසම පෙටිකෝට් එකට යට කරගන්න. දැන් ඉදිරිපස පල්ලුව කොටසෙන් මේ වීඩියෝ එකේ පේන විදිහටම පොටේ රැලි ටික තබා ගන්න. මේ පොටේ රැලි තියද්දී වෙනදට වඩා වෙනසක් තියෙනවා. මෙතනදී බෝඩර් දෙක දෙපැත්තටයි එන්න ඕනේ කියලා මතක තියාගන්න. පොටේ දිග අපිට අවශ්‍ය තරම් සකසා පින් කරගන්න. දැන් අපිට තියෙන්නේ ඉදිරිපස රැලි සකසන්න. සකස් කරගත්ත සාරි පොට වම් උඩ හිසෙන් රඳවා ගන්න. එකේ පේන ආකාරයට එක බෝඩර් එක කොනක් අරගෙන වම් අත පැත්තෙන් මේ පේන විදිහට රඳවා ගන්න. ඉදිරිපස රැලි පිළිවෙලකට සකසා බෙලි බටන් එක ගාවින් පෙටිකෝට් එකට යට කරගන්න.
නැතිනම් වෙස්ට් බෙල්ට් එකක් දාගන්න. දැන් අපි ඒ සාරි එකත් ඇඳලා ඉවරයි. තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන ගිහින් එන්න. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.